අදත් ඔබ සුබ දවසක් කියලා සාදරයෙන් පිළිගන්නවා. මම මේ වීඩියෝ එකෙන් අද ඔයගලන්ට ගේන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද SSL සර්ටිෆිකේට් එකක් හදාගන්නේ කියලා අපේ තියෙන ඉන්ටර්නල් CA එකක් නැත්නම් ඉන්ටර්නල් සර්ටිෆිකේට් ඔතොරිටි එකක් යූස් කරලා. එතකොට මෙතෙන්දී බේසිකලි මම කරන්නේ අපේ ඩොමේන් කන්ට්‍රෝල් එකේ මම දාගෙන තියෙන සර්ටිෆිකේට් ඔතොරිටි එකට ගිහිල්ලා එතනින් සර්ටිෆිකේට් එකක් ජෙනරේට් කරගන්න එක. එතකොට මම මේ වගේ ජෙනරේට් කරගන්න සර්ටිෆිකේට් එකක් ඇත්තටම යූස් කරන්න පුළුවන් වෙන්නේ මගේ මේ ඩොමේන් එන්වයරන්මන්ට් එකේ පමණයි. මොකද මේක මම මගේ ඩොමේන් එන්වයරන්මන්ට් එකේ දාලා තියෙන ඇක්ටිවිටි සර්ටිෆිකේට් සර්විස් එකෙන් තමයි මම ජෙනරේට් කරන්නේ. මම කෙලින්ම මෙතන මගේ සර්ටිෆිකේට් සර්වර් එකේ සර්ටිෆිකේට් ඔතොරිටි එක ඉන්ස්ටෝල් කරලා තියෙන සර්වර් එකේ ටූල්ස් මෙනු එකට ගිහිල්ලා සර්ටිෆිකේට් ඔතොරිටි එක මේ විදිහට ලෝඩ් කරගන්නවා. මෙතනදී ලෝඩ් කරගත්තාම මට පේනවා මම ඉෂුව කරලා තියෙන සර්ටිෆිකේට් මොනවද, පෙන්ඩින් රික්වෙස්ට් මොනවද, මේ වගේ දේවල් මට මෙතන බලා ගන්න පුළුවන්. දැන්වත් මගේ ඉෂුව කරපු සර්ටිෆිකේට් කීපයක් මෙතන තියෙනවා. එතකොට අතන මේක by default domain controls වල වගේ ඉන්ස්ටෝල් කරන සර්ටිෆිකේට් තමයි ඉෂුව කරන සර්ටිෆිකේට් තමයි මෙතන තියෙන්නේ. අපි ගිහලා බලමු කොහොමද සර්ටිෆිකේට් එකක් අපි හදාගන්නේ කියලා. එතකොට මෙතෙන්දී මම ඉස්සෙල්ලාම කරන්න ඕන දේ තමයි මම සර්ටිෆිකේට් ටෙම්ප්ලේට්ස් කියන එක උඩ ක්ලික් කරගෙන ඉස්සෙල්ලා මම ඉෂුව කරන්න යන සර්ටිෆිකේට් එකට අදාළ ටෙම්ප්ලේට් එකක් හදාගන්න ඕනේ. ගොඩක් වෙලාවට මම මෙතනදී කරන්නේ වෙබ් සර්වර් ටෙම්ප්ලේට් එක ඩුප්ලිකේට් කරගෙන ඒකෙන් තමයි මට අවශ්‍ය කරන ටෙම්ප්ලේට් එක හදාගන්නේ. එතකොට මම අපි මෙතනින් මේ විදිහට ගිහිල්ලා කරන්න බෑ. ඒකට මම මෙන්න මේ විදිහට ටෙම්ප්ලේට් සර්ටිෆිකේට් ටෙම්ප්ලේට් කියනකොට රයිට් ක්ලික් කරලා මැනේජ් කියන එකට යන්න ඕනේ. එතකොට එහෙම ගියාම තමයි සර්ටිෆිකේට් ටෙම්ප්ලේට් කන්සෝල් එක ලෝඩ් වෙන්නේ. මෙතන තියෙනවා ගොඩාක් ඕගලන්ට පේනවා සර්ටිෆිකේට් ටෙම්ප්ලේට්ස් ප්‍රීඩිෆයින්ඩ් වෙච්ච හදපු ඒවා. එතකොට මම මෙතෙන්දි කරන්න යන්නේ ඇත්තටම මෙන්න මේ වෙබ් සර්වර් ටෙම්ප්ලේට් කියන එක උඩ ක්ලික් කරලා මේක ඩුප්ලිකේට් කරගන්න එක. එතකොට මම මෙතෙන්දී දේවල් කිහිපයක් වෙනස් කරගන්න අවශ්‍යයි. ස්පෙෂල් මෙන්න මේ ජෙනරල් කියන එකේ මම දාගන්න ඕනේ මගේ ටෙම්ප්ලේට් නේම් එක. මම ඒතර මෙතෙන්දී ඇත්තටම ටෙම්ප්ලේට් නේම් එක විදිහට දාගන්නවා web app කියලා. එතකොට මම මෙතෙන්දී මගේ ටෙම්ප්ලේට් එක වැලිඩිටි පීරියඩ් එක 2 years මෙතන මට වෙනස් කරන්න පුළුවන්. දැනටමත් ඒක මම ඒක ඒ විදිහටම කන්ටිනියු කරනවා. එතකොට මෙන්න මෙතන රිනිවල් පීරියඩ් එක කියලා තියෙනවා 6 week. එතකොට මම මේ ටෙම්ප්ලේට් එක පාවිච්චි කරලා හදන හැම සර්ටිෆිකේට් එකකම එක්ස්පයරි ඩේට් එක ලං වෙච්චාම එක්ස්පයරි ඩේට් එකට 6 weeks කලින් ඇලර්ට් එකක් ජෙනරේට් වෙනවා මේ සර්ටිෆිකේට් එක එක්ස්පයර් වෙන්න යන්නේ කියලා. හරි එතකොට මේ විදිහට මට මේක වැලියුස් ටික චේන්ජ් කරන්න පුළුවන්. මම දැනට මේක මේ විදිහටම තියාගෙන යන්නේ. ඊට අමතරව මම මේක publish certificate in AD කියලා එක ටික් එක දාගන්න ඕනේ. ඊට පස්සේ මම කරන්නේ කෙලිම security tab එකට ගිහිල්ලා add කරගන්නවා අපේ server එක. ඊට කලින් මම මෙතන object types වලට ගිහිල්ලා computers කියන එක select කරලා අනිත් ඒවා ටික අයින් කරගෙන තමයි server එක දාගන්න ඇත්තටම. එතකොට මම මෙතන server එකේ නම type කරගෙන check name දුන්නාම එනවා. මම දැන් DC1 කියන එක select කරලා OK කරනවා. ඊට පස්සේ මම මේ server එකට permission දෙන්න ඕනේ. read permission සහ enroll permission කියන permissions දෙක මෙන්න මේ template එකට. මේකෙදි ඇත්තරම මේතෙන්දී ඇත්තරම කරන්න තියෙන්නේ මෙන්න මේ ටික විතරයි දැනට. මම මේක OK කරනවා. ඔයාලට පේනවා මෙන්න මෙතන අපේ දැන් web app කියලා template එකක් හැදුනා. ඊට පස්සේ මම මේක close කරගෙන ආපහු මෙතන certificate templates කියන එකට ගිහිල්ලා මෙතන මම new කියන එක උඩ ගිහිල්ලා එතනින් certificate template to issue කියන එක උඩ ක්ලික් කරගන්න ඕනේ. එතකොට මෙන්න මෙතෙන් තියෙනවා templates එකක් තෝරගන්න මට මෙන්න මෙතන තියෙන්න ඕනේ අපි හදපු template එක. මෙන්න මෙතන ඔයගලන්ට පේනවා web app කියන template එක තියෙනවා. මම මේක OK එකට ගත්තාම මට template එකක් මෙන්න මෙතෙන්ට එනවා. අපි හදාගත්තු template එක. එතකොට මෙන්න මේ template එක use කරලා මට පුළුවන් certificate issue කරන්න. ඊට පස්සේ අපි කරන්න තියෙන්නේ මේ server එකේම MMC එකට ගිහිල්ලා මේ server එකේ add remove snap වලින් certificate local certificate store එක මෙතනින් load කරගන්න එක තමයි කරන්නේ. මේ විදිහට local certificate store එක load වුණාන් පස්සේ මම මෙතන drop down කරලා නැත්නම් expand කරලා personal store එකට ගිහිල්ලා එතන certificate වලට යනවා. ඔයාලට පේන දැනටමත් certificate දෙකක් මෙතන තියෙනවා. එකක් තමයි root CA certificate එක සහ දැනටම මේ server එකට local server එකට issue වෙලා තියෙන නැත්නම් මේක domain control එකක් හින්දා ඒකට issue වෙලා තියෙන certificate එක. දැන් මම කරන්නේ මට ඕන කරන certificate එක හදාගන්න මෙන්න මෙතන right click කරලා all task වලට ගිහිල්ලා request new certificate කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ මම මේ එන wizard එක ඉස්සරහට ගියාම මෙන්න මෙතන request certificate කියන තැන ඕගලන්ට පේනවා අපි හදාගත්තු template එක
පෙන්නනවා. ඊට පස්සේ මම මේක උඩ ටික් එකක් දාගෙන මෙන්න මේ එක්ස්ප්ලනේෂන් මාක් එක උඩට ගිහිල්ලා configure settings වලට යන්න ඕනේ. මෙන්න මෙතෙන් තමයි මම දෙන්නේ මගේ සර්ටිෆිකේට් එකේ ඉන්ෆර්මේෂන්ස් ටික. එතෙන්දී මම ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ අද SAN name සර්ටිෆිකේට් එකක් හදන්න. ඒ කියන්නේ මගේ තියෙනවා ඇප්ලිකේෂන් එකක් කියලා මම හිතමු මගේ තියෙනවා වෙබ් ඇප්ලිකේෂන් 1 කියලා ඇප්ලිකේෂන් එකක්. එතකොට ඒකට තමයි මම මේ සර්ටිෆිකේට් එක හදන්නේ. එතකොට මම එතෙන්දී හදන්න ඕනේ වෙබ් ඇප් 1 කියලා තමයි සර්ටිෆිකේට් එකේ SAN name එක නැත්නම් subject alternative name එක දෙන්න ඕනේ. එහෙම නැත්නම් අපිට පුළුවන් wildcard සර්ටිෆිකේට් එකක් හදන්න domain එකට. එතකොට star.contoso.local කියලා මම හැදුවාම ඒක යටතේ එන ඕනම URL එකට ඒක පාවිච්චි කරන්න පුළුවන්. අපි ඇත්තටම දැන් ඉස්සෙල්ලාම කරමු මෙන්න මේ විදිහට SAN name එක හදාගන්න එකට ගිහලා common name select කරලා මෙන්න මේ විදිහට අපේ SAN name එක දෙනවා. web app 1.contoso.local මම එක ලේසියට කොපි කරගන්නවා මෙතනින් කරලා මම මේ පැත්තට ඇඩ් කරනවා. ඊට පස්සේ මම ආපහු alternative name විදිහට මම මෙතන DNS තෝරලා ආපහු මම කොපි කරගත්තු name එක දෙනවා. ඊට පස්සේ මම එකත් ආපහු මේ පැත්තට ඇඩ් කරගන්න එක තමයි කරන්න දෙන්නේ. ඊට පස්සේ මම මෙතන private key කියන එකට ගිහිල්ලා key options වලට යනවා. එතකොට මෙන්න මෙතනදී මම මේ private key එක make private key exportable කියන එක select කරගන්න ඕනේ. ඊට පස්සේ මට පුළුවන් මේක apply කරලා okay කරන්න. ඊට පස්සේ මම මේක enroll කරනවා. ඔයගලට පේනවා අපි enroll කරගත්තන් පස්සේ මෙන්න මේ විදිහට certificate එක result එක success කියලා පෙන්වනවා. දැන් මම මෙතන finish කරගන්න විතරයි තියෙන්නේ. ඔයගලන්ට පේනවා මෙන්න මෙතන මේ අපේ ඕන කරන certificate එක හැදුණා private key එකත් එක්ක. මේක ඇත්තටම තියෙන pfx format එකෙන් මම මේක properties කියලා බැලුවාම මට ඒ අවශ්‍ය informations ටික මෙතන පෙන්නනවා. ඊට පස්සේ මට කරන්න තියෙන මෙන්න මේ සර්ටිෆිකේට් එක මෙතනින් all task වලට ගිහිල්ලා export කරගන්න. export කරගෙන මට පුළුවන් මේ සර්ටිෆිකේට් එක මට ඕන කරන web application එකට use කරන්න. මම මෙතනදී yes export the private key කියන එක select කරන්න ඕනේ. next කරනවා. ඊට පස්සේ මේ විදිහට මේ properties ටික මේ විදිහටම තියෙද්දි මම මේක ආපහු next කරගන්නවා. එතකොට private key එකත් එක්ක මේ certificate එක export වෙන නිසා අපි password එකක් අනිවාර්යෙන් provide කරගන්න ඕනේ. file name එකක් අපි දෙන්න ඕනේ. web app 1 කියලා මම මෙතන දෙනවා. ඔයාලට පේනවා extension එක pfx කියලා තියෙනවා. දැන් අපේ export එක සාර්ථකයි. මම මෙතන ගිහිල්ලා location එකට ගියොත් එහෙම ඔයාලට පේනවා web app 1 කියන certificate එක මෙතන පෙන්වනවා. හොඳයි මම මෙතනදී ඔයගලන්ට එක දෙයක් පැහැදිලි කරන්න අවශ්‍යයි. ඒ මොකද අපි සර්ටිෆිකේට් එක හදන්දී ඔයගලන්ට පේන්න ඇති එක තැනකදී අහනවා ප්‍රයිවට් කී එක එක්ස්පෝර්ටබල් විදිහට දාන්න ඕනද කියන එක. එතකොට ඒක සාමාන්‍යයෙන් ටික් එක වැටලා තියෙනවනේ. අපි එතෙන්දී හැබැයි ටික් එක වැටලා තිබුණේ අපිට මැනුවලි ටික් එක දාන්න අවශ්‍ය වුණා. ඒකට අපිට පුළුවන් දෙයක් කරන්න මම මේක ටෙම්ප්ලේට් එක හදාගත්ති. මම ඒක කරපු නැති දෙයක් තියෙනවා. මම ඒක පෙන්වන්නම් කොහොමද දැන් කරන්න කියලා. අපි මේ ටෙම්ප්ලේට් එක හදාගද්දි මම අප මෙතන මැනේජ් වලට ගිහිල්ලා ඒ ටෙම්ප්ලේට් කන්සෝල් එකට ගියොත් එහෙම ඕගොල්ලන්ට බලන්න පුළුවන් අපි හදපු ටෙම්ප්ලේට් එක තියෙනවා. මම ඒක උඩ ආපහු ප්‍රොපර්ටිස් වලට ගිහිල්ලා මෙන්න මෙතන තෝරන්න ඕනේ ඒ private key කියන එක නැත්නම් මෙන්න මෙතන request handling tab එකට ගිහිල්ලා allow private key to be exported කියන එක ටික් එක දාගන්නවා. ඊට පස්සේ මම මෙතන apply okay කළාම දැන් මේ ටෙම්ප්ලේට් එක අප්ඩේට් වුණා. ඊට පස්සේ මම මේ හදන මේ ටෙම්ප්ලේට් එක පාවිච්චි කරලා හදන හැම සර්ටිෆිකේට් එකකම ඔටෝමැටිකලි ප්‍රයිවට් කී එක එක්ස්පෝර්ට් කරන ඔප්ෂන් එක ඇවිල්ලා තියෙනවා. අපි මේ විදිහට තව සර්ටිෆිකේට් එකක් හදාගෙන බලමු. ඊට පස්සේ අපිට මේක් ෂුවර් කරන්න පුළුවන් අපි ඒ කරපු එක හරි කියලා. මම අර විදිහටම ගිහිල්ලා ස්නැපින් එකෙන් සර්ටිෆිකේට් ස්ටෝර් එක ලෝඩ් කරගන්නවා. ලෝකල් කම්පියුටර් එකේ මම ආපහු පර්සනල් එකට ගිහිල්ලා සර්ටිෆිකේට් එකක් රික්වෙස්ට් කරනවා මේ විදිහට. ආපහු පේනවා අපේ ටෙම්ප්ලේට් එක මෙතන තියෙනවා. මම මෙතන ආපහු
අර විදිහටම common name දීලා මම මේ වෙලාවේ මෙතෙන්දී ඇත්තනම wild card එකක් තමයි star dot කියලා තමයි ඇත්තටම මේ certificate එක හදන wild card certificate එකක් විදිහට private key ගියාම ඔයාලා දැන් පේනවා key option වල මෙන්න මේක automatically select වෙලා තමයි ඇවිල්ලා තියෙන්නේ. මම මේක okay කරගන්නවා. okay කරලා enroll දෙනවා. enroll දුන්නාම මේක successful enroll වෙන්න ඕනේ. අපේ enrollment එක සාර්ථකයි. දැන් ඔයගලන්ට පේනවා අපේ wildcard certificate එකත් මෙන්න මෙතන හැදිලා තියෙනවා. මම මේකත් export කරගන්නවා. එතකොට මට පුළුවන් මේක ඕනම තැනක පාවිච්චි කරන්න. දැන් මං ගිහලා බලුවොත් අපේ location එකට ඔයගලන්ට පේනවා අපේ certificate දෙකම මෙතන තියෙනවා PFX format එකේ. හොඳයි. මේ විදිහට තමයි ඇත්තටම අපේ internal usage එකට නැත්තම් අපේ domain environment එක usage එකට අපේ internal certificate authority එකේ certificate එකක් හදාගන්න විදිය. එතකොට මම හිතනවා ඔයගොල්ලෝ මේකෙන් යම් දෙයක් ගන්න ඇති කියලා කොහොමද certificate එකක් හදාගන්න විදිය. කොහොමද හදන්නේ කියලා මේක simple මේ පෙන්නපු steps ටික follow කරනවා නම් එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඕගොල්ලන්ව හම්බ වෙනතුරු ඕගොල්ලන්ට සුබ දවසක්.